ආයිබෝන් ලසන්ත IT YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි සාකච්ඡා කරන්න යන්නේ Excel වල VLOOKUP function එක පිළිබඳ. මොකක්ද බලමු VLOOKUP function එක කියලා. මෙතන තියෙන පොඩි definition එකක්. ඔයගොල්ලන්ට මේක Excel වල function එකේ description එකේ තියෙනවා. Looks for a value in the leftmost column of a table and then return a value in the same row from column you specify. මේකෙන් අදහස් කරන්නේ ඔයගොල්ලෝ කියන table එකේ වම් පස අයිනම තියෙන වම් පසින් තියෙන කොලම් එකේ තියෙන යම්කිසි වැලියු එකක් පරීක්ෂා කළා ඊට අදාළ පේලියේ අපි කියන තීරුවකට අදාළ අගයන් හොයාගැනීමේ හැකියාව VLOOKUP function එකට තියෙනවා. අතරම අපි function එකක් ලබා ගන්න භාවිතා කරනවා formula කියන tab එක. හොඳයි අපි formula tab එකට ගිහිල්ලා බලමු. මේ formula tab එකේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් function library කියන කොටසට ගියපුවම lookup and reference කියලා කැටගරි එකක් තියෙනවා. මේකේ පහළම කෙළවරේ තියෙනවා VLOOKUP function එක. හොඳයි අපි දැන් බලමු VLOOKUP function එකේ මොනවද තියෙන කොටස් ටික නැත්නම් මේ syntax එක ලියනකොට අපි භාවිතා කරන කොටස් ටික. මුලින්ම අපි දන්නවා function එකක් ලියන්න ආරම්භ කරන්නේ VLOOKUP කියන එකකින්. මෙතන තියෙනවා VLOOKUP value එක එහෙම නැත්නම් අපි මොනවද පරීක්ෂා කරන්න යන අගය කියන එක මෙතෙන්දී ලබා දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ table එකේ තියෙනවා employee number එක ලබා දුන්නාම අපිට අවශ්‍යයි නම සහ salary එක බලා ගන්න. එහෙනම් අපි ලබා දෙන්නේ employee number. එහෙනම් මේ VLOOKUP value විදිහට අපි දෙන්නේ මෙන්න මේ number එක අඩංගු. නැත්නම් අපි ඒක හොයන්න ඕනේ අවස්ථාව. මෙතන අපි තුන් මෙතෙන්ද ගන්නවා නම් මේ මම මෙතන type කරන එක තමයි lookup value එක විදිහට ලබා දෙන්නේ. ඊට පස්සේ කොහෙන්ද මේ lookup කරන table එක? ඒ table එක අපිට මෙන්න මේ range එක ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපිට lookup කරන්න අවශ්‍ය තීරුව නැත්නම් තීරුවට අදාළ අංකය තමයි මෙතෙන්දී අතරම ලබා දෙන්නේ. මට හොයන්න ඕනි නම. ඒ නිසා මම මෙතනින් දෙන්න ඕනි දෙවෙනි තීරුව නැත්නම් number 2 ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මට හොයන්න ඕනි salary එක. ඒ අවස්ථාවේදී මම VLOOKUP එකේදී දෙන්න පුළුවන් number 5. හොඳයි ඊළඟට අපි බලමු VLOOKUP එකේ ඊළඟ කොටසේ අවසානයේ තියෙනවා මෙතන range lookup. මෙතෙන්දී ඔයගොල්ලෝ false කියන value එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මෙතෙන්දී හොයන්නේ exact value එක මේකට වඩාත්ම ගැලපෙන අගය තමයි හොයන්නේ. හොඳයි අපි දැන් සාකච්ඡා කරමු කොහොමද බලමු function එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය වුණේ data කොහොමද lookup කරන්න කියලා. හොඳයි මම function එක ලබා දෙනවා සමානයි VL දීලා ඔයගොල්ලන්ට පුළුවන් tab key එක press කරන්න. එතකොට function එක එනවා. මේ function එකේ ඔයගොල්ලන්ට පහලින් පෙන්වනවා tip එකක්. මේ tip එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට මේ මොන කොටසද නැත්නම් මේ අදහසක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේම lookup කරන value එක දෙනවා. මම lookup කරන value එක තියෙන cell එක තමයි A2. ඊට පස්සේ මට පුළුවන් මේ lookup කරන table එක කොහෙද තියෙන්නේ? මම මෙන්න මේ table එක select කරනවා range එක විදිහට. හොඳයි. දැන් range එකට මම දුන්නා E5 to E21. ඊට පස්සේ මට දෙන්න පුළුවන් කමා එක. කමා එකකින් මම දෙනවා තුන්වෙනි අවස්ථාව column index number එක. මට lookup කරන්න ඕනේ column එක නම. ඒ නිසා මම ඒකේ index number එක ගත්තොත් එහෙම මේක 1 මේක 2 number 2 දෙනවා. ඊට පස්සේ කමා එකත් එක්ක මට අවශ්‍ය වෙන්නේ exact value එක නිසා මම මෙන්න මේ false කියන එක තෝරගන්නවා. දැන් වරහන් වහලා අපි enter කරලා බලමු. හොඳයි මම දැන් දෙනවා මෙතන 1200 කියලා අගයක් නැති නිසා ඒක පෙන්වන්න නැත්තේ. හොඳයි අපි බලමු මේකේ තියෙන අගයක් අපි ලබා දෙමු 1250. දැන් ඔයගොල්ලන්ට පේනවා නම වැටෙනවා රවීන්ද්‍ර ලසන්ත කියලා. ඒ වගේම මම මේ value එකට දෙනවා 1500. දැන් ඔයගොල්ලන්ට පේනවා එතන ඊට අදාළ නම ලැබුණා. ඊළඟට අපි තවත් අංකයක් දෙමු 1765. දැන් මම enter කරපු ගමන් VLOOKUP එකෙන් මේ අංකයට අදාළ නම මොකක්ද කියලා හොයලා පෙන්නනවා. ඒ වගේම අපි බලමු salary එකත් හොයන්න. salary එකටත් මම පාවිච්චි කරනවා function එක VL දීලා tab key එක press කරනවා. ඉස්සෙල්ලා මට දෙන්න පුළුවන් මම lookup කරන value එක තියෙන cell එක මම දෙන්නේ employee number එක. ඒ නිසා E2 දුන්නා. ඊට පස්සේ මම දෙනවා data range එකට නැත්නම් මේ table array එකට මගේ data තියෙන සම්පූර්ණ range එක දෙනවා.
ඊට පස්සේ කමා එකක් මට දැන් අවශ්‍යයි සැලරි එක හොයන්න සැලරි එක තියෙන කොලම් එක තමයි මුලින් ඉඳන් ගත්තොත් 1 2 3 4 5 පස්වෙනි කොලම් එක තියෙන්නේ ඊට පස්සේ මේකෙත් මට අවශ්‍ය වෙන්නේ exact value එක නිසා මට ඕන නම් මෙතනින් false කියන එක තෝරගන්න පුළුවන් වහනවා දැන් enter කරලා බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා මේ කියන නම්බර් එකට අදාළ සැලරි එකක් දෙනවා අපි නම්බර්ස් ටික වෙනස් කරලා බලමු 1610 හොඳයි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් 1610ට අදාළ නම තියෙනවා වර්ණ වසුන්දර එයාගේ සැලරි එක තියෙනවා 15750ක් මේ වගේ අපි තවත් එකක් දීලා බලමු 1720 හරි මේ වගේ අපිට lookup කරන්න අවස්ථාව තියෙනවා ඊළඟට අපි බලමු VLOOKUP එකේදී අපිට පුළුවන් භාවිතා කරන්න validation එකක් ඔයගොල්ලන්ට පේනවා මේ හැම වෙලාවකම අපිට අංකය ලබා දෙන්න ඕනේ ඒ නිසා මට පුළුවන් data validation භාවිතා කරලා මේ වෙනුවට validation මෙන්න මේ list එක මට ලබා දෙන්න පුළුවන් මේ සඳහා මට පාවිච්චි කරන්න පුළුවන් data කියන ඔයගොල්ලෝ මෙතන ලියලා තියෙනවා මම data validation වලට යන්නේ data කියන එකේ data tools වල data validation වල allow යටතේ මම list තෝරගන්නවා එහෙනම් මම data tab එකට ගියා මේකෙන් මම තෝරගන්නවා data tools වලින් data validation වලින් allow යටතේ මම තෝරගන්නවා any value වෙනුවට list කියන එක දැන් ඔයගොල්ලන්ට පුළුවන් source එක තෝරගන්න මම source එකට තෝරගන්නවා මෙන්න මේ employee numbers ටික හොඳයි මගේ employee numbers ටික මම ලබා දීලා මෙතෙන්දී okay කරනවා හරි දැන් අපි බලමු මෙන්න මෙතෙන්දී අංකය type කරනව වෙනුවට නැත්නම් employee number එක ලබා දෙනව වෙනුවට මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් අදාළ අංකේ තෝරා ගන්න අදාළ අංකය තෝරගත්ත ගමන් ඔයගොල්ලන්ට අර කලින් වගේ අගයන් ලබා දීමේ එකින් එක අගයන් ලැබා දීමට අවශ්‍ය වෙන්නේ නැහැ ඒ වෙනුවට අංකය තෝරා ගැනීමේ හැකියාව තියෙනවා මේ වගේ අපිට data validation භාවිතා කරලා list එකක් නැත්නම් lookup කරන්න ඕනි value එක type කරන වෙනුවට list එක හරහා තෝරා ගැනීමේ හැකියාව තියෙනවා ඊළඟට අපි බලමු අපි ඉස්සලා table array එකට මෙන්න මේ range එක තෝරගත්තා මෙන්න මේ range එක හැම වෙලෙම අපිට තෝරගන්න අවශ්‍ය නැහැ ඒ වෙනුවට අපිට පුළුවන් මේ range එක නම් කරලා තියන්න හරි ඒ සඳහා අපිට පුළුවන් මෙන්න මේ range එක select කරලා මේ range එක උඩ right click කරලා මම මෙතනින් දෙනවා define name කියන එක define name එකට ඔන්න මම නමක් දෙන්න පුළුවන් මම මේකට දෙනවා emp list කියලා හොඳයි මගේ range එක මම දීලා අවසానයි දැන් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ lookup එකේදී අපි මේකම නැවතත් වෙනස් කරමු මේකෙදී lookup එකේදී අපි පාවිච්චි කරා අපි මේක delete කළාම අලුතෙන් ලියමු ඔයගොල්ලන්ට තව සැරයක් බලා ගන්න පුළුවන් මම VLOOKUP එක පටන් ගන්නවා සමානයි VL දීලා tab key එක press කරන්න ඊට පස්සේ lookup කරන value එකට මම දෙනවා A2 කියන එක ඊට පස්සේ මෙතන අපි දුන්නේ ඉස්සෙල්ලා table array කියනකොට මෙන්න මේ range එක තමයි දුන්නේ දැන් මට ඒ වෙනුවට type කරන්න පුළුවන් emp list කියන එක හොඳයි මම emp list කියන එක තෝරගත්තා මට lookup කරන්න ඕනි column එක තමයි 2 නම හොයන්න ඕන නිසා ඊට පස්සේ මගේ අගේ මම දෙනවා false කියලා හොඳයි ඒත් ඔයගොල්ලෝ දැක්කා මෙතනින් මම දුන්නේ employee list කියන මම අර define කරපු නම ඒ වෙනුවට table array එක වෙනුවට මේකත් භාවිත කිරීමට පුළුවන් හොඳයි මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් ඊටමත් පහසුවෙන් data list එකක් තුල තියෙන විවිධ තොරතුරු හොයා ගැනීම VLOOKUP එක භාවිතා කරලා. ඔයගොල්ලෝ මේ වෙනකොටත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වගේ වටිනා වීඩියෝ ඉස්සරහට ඔයගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම වීඩියෝ එකේ යම් ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට comment එකක් විදිහට දාන්න පුළුවන් මම ඒකට අනිවාර්යෙන් reply කරනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම like එකක් දාන්නත් අමතක කරන්න එපා.